හායි යාළුවනේ, ඉතින් සුබම සුබ දවසක් කියලා අපි ගන්නවා SS Property YouTube නාලිකාවට. ඉතින් අද අපි ගේන නිවස මේ අලංකාර නිවස මුලින්ම කියලා ඉන්නවා මේ නිවස මුදල් හදිස්සියක් නිසා විකුණන නිවස. ඉතින් මාරම අලංකාර නිවසක් අද අපි ගේන්නේ කිසිම ස්වභාවික විපතක් නැති ප්‍රදේශයක. ඉතින් මේ නිවස පිහිටා තියෙන්නේ සීදුව රද්දොල්ගම කියන ප්‍රදේශයේ. ඉතින් යාළුවනේ මේ නිවස ගැන කියනවා නම් මේ නිවස ගැන කියන්න කලින් මං ඉල්ලනවා මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කියන එකට දාගන්න කියලා. ඉතින් මං කියන්නම් මේ නිවස ගැන. මේ නිවස පර්චස් 12.78ක බිම් කොටසක ඉදිකරපු අලංකාරවත් අනර්ඝ තනිමාළ නිවසක්. ඉතින් යාළුවනේ මේ නිවස ගැන කියනවා නම් රෝල ගේට්ටුවක් දමා ඇති වටදාප පැති සම්පූර්ණයෙන්ම නිමා කරපු නිවසක්. ඉතින් මේ නිවසේ ප්‍රධාන සාලයක්, කෑම කාමරයක්, අපිට බලා ගන්න පුළුවන් නිදන කාමර තුනක් සහ බාත්රූම් එකක්, මූත්‍රා ඇඟියක්. ඉතින් යාළුවනේ මේ නිවසේ නිදන කාමර තුනෙන් දෙකක්ම AC කොට ඇති බව මතක තියාගන්න. ඉතින් විශේෂ දේ කියන්න තියෙන්නේ මේ නිවසේ මල් පැලයක්වත් ඔබට අයින් කරලා දෙන්නේ නෑ. මේ නිවසේ ඔක්කොම ඔබට ලබා දෙනවා. ඉතින් මේ සීදුව රද්දොළුගම පිහිටි මේ අලංකාරවත් පර්චස් 12ක බිම් කොටසක ඉදි කෙරූ මේ නිවස මිල කියන්නේ මිල ලක්ෂ 228යි. කලින් තිබී ඇති මිල මිල ලක්ෂ 235. ඉතින් යාළුවනේ කියන්න අමතක වුණා මේ නිවසේ පැන්ට්‍රි කබඩ් දාලා සුපිරියටම හදපු කිචන් එකක් තියෙනවා. ඊට අමතරව CCTV දාලා සුපිරියටම හදපු නිවසක් මේක. ඉතින් යාළුවනේ මේ නිවස ඔබගේ කරගන්න කැමති නම් 071 5 903 663 කියන නම්බරයට අමතන්න වැඩිදුර විස්තර දැනගන්න. ඉතින් යාළුවනේ මේම කියද්දි අපි යනවා අදට යනවා සුබ දවසක්.